මේ පේන්නේ නිකම් පරණ ගෙයක් නන් නෙමෙයි. මේ තමයි ලංකා සාහිත්‍යයේ මහගෙදර කොග්ගල මාටින් වික්‍රමසිංහ මහතා ජීවත් වූ නිවස. කොග්ගලාවොත් මෙතන බලන්න නැතුව නම් යන්න එපා. ටිකට් එක රුපියල් 100ක් 200ක් වගේ ගාණක් වෙන්නේ. හැබැයි හම්බෙන අත්දැකීම නම් මිල කරන්න බෑ. ශ්‍රී ලංකා සාහිත්‍යයේ මහාගත්කරු. එහෙමත් නැත්නම් ගැමි ජීවිතයේ ලේඛනය තුලින් අමරණීය කළ මිනිසෙක්. අද අපි යන්නේ ඔහුගේ මතකය අදටත් ජීවමානව තියෙන තැනකට. මේ තමයි ගාල්ල දිස්ත්‍රික්කයේ කොග්ගල මාටින් වික්‍රමසිංහ ජනකලා කෞතුකාගාරය. පුළුවන් නම් කියන්න බලන්න මේ කෞතුකාගාරය වැදගත් වෙන්නේ ඇයි කියලා. මොකද මේක පොත්වලින් කියවන දේ ඇස් ඉදිරියේ දකින්න පුළුවන් තැනක්. මාටින් වික්‍රමසිංහ මහතා නිතරම කිව්වේ ගම දැනගන්න නැතිව ජාතිය දැනගන්න බැහැ කියලා. මේ කෞතුකාගාරය ඒ ගම පෙන්වනවා. ගැමි ජනයාගේ බුද්ධිය, නිර්මාණශීලීත්වය සහ ජීවන රටාව මෙතනින් දකින්න පුළුවන්. ඒ වගේම තමයි පාසල් ළමුන්, විශ්වවිද්‍යාල සිසුන්, විදේශ පර්යේෂකයන් දවස ගානේ මෙතනට එනවා. මොකද මෙතන තියෙන්නෙම සිංහල සංස්කෘතියේ ගැමි ජීවිතය සහ සාහිත්‍යයේ සජීවීම පාඩමක්. මාටින් වික්‍රමසිංහ පදනම විසින් මේ උපන් ගෙදර කෞතුකාගාරයක් විදිහට පවත්වාගෙන යනවා. මෙතනදී ඔබට දකින්න පුළුවන් ශ්‍රී ලංකාවේ සාම්ප්‍රදායික ගැමි ජීවිතයට අදාළ කෞතුක භාණ්ඩ රාශියක්. පැරණි ගොවි උපකරණ, ගෘහ උපකරණ, මඩු, දීවර උපකරණ, රෙදි විවීමේ උපකරණ සහ ගැමි ජනයාගේ දෛනික ජීවිතය නිරූපණය කරන බොහෝමයක් දේවල් මෙතන ප්‍රදර්ශනය කරලා තියෙනවා. ඒ වගේම තමයි එතුමා විසින් ගම්පෙරළිය, කලියුගය, යුගාන්තය වගේ නවකතාවලින් ගැමි ජීවිතය හා සංස්කෘතිය, සමාජ පරිවර්තනය ගැනත් ලිව්වා. මේ කෞතුකාගාරය ඒ ලේඛනවලට ජීවයක් දෙන හොඳම තැනක්. 1976 දී මාටින් වික්‍රමසිංහ මහතා මිය ගියායින් පසු එතුමාගේ දුව වූ චන්ද්‍රිකා වික්‍රමසිංහ මහත්මිය තමයි මේ කෞතුකාගාරය ආරම්භ කරන්න ප්‍රධාන වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි 1981 වසරේදී මාටින් වික්‍රමසිංහ පදනම පිහිටුවලා එතුමාගේ උපන් නිවස සහ වටේ ඉඩම අත්පත් කරගෙන තියෙනවා. ඒ වගේම ලංකාවේ විවිධ පැතිවලින් ගැමි උපකරණ එකතු කරලා මේක ජනකලා කෞතුකාගාරයක් බවට පත් කරලා තියෙනවා. පොතකින් විතරක් නෙවෙයි ජීවිතෙත් ඉගෙන ගන්න ඕන කියන එක එතුමාගේ අදහස වෙලා තියෙනවා. මේ කෞතුකාගාරයේ ප්‍රධාන කුටි 4කට බෙදිලා තියෙනවා. පළවෙනි කුටිය තමයි ගොවි ජීවිතය. මෙතන තියෙන්නේ නගුල, මැටි උදළු, පෝර පොල්ලි, වී කුට්ටම් වගේ දේවල්. ගම්පෙරළියේ කියවපු කෙනෙකුට මේ දේවල් දැක්කම නවකතාව ඇස් ඉදිරිපිටම ඇවිල්ලා පේනවා. ඒ වගේම දෙවෙනි කුටිය ගෘහ ජීවිතය. පැරණි මඩු, පරවි, තෙල් පහන්, මැටි භාජන, ලී ඇඳන් ගැමි ගෙදරක උදේ ඉඳලා රෑ වෙනකම් කරන වැඩ මෙතනින් තේරෙනවා. ඒ වගේම තුන්වෙනි කුටිය ශිල්ප හා කර්මාන්ත. රෙදි විවීමේ යන්ත්‍ර, මැටි භාණ්ඩ හැදීමේ උපකරණ, ලී කැටයම් උපකරණ අපේ මුතුන් මිත්තන්ගේ නිර්මාණශීලීත්වය මෙතනින් බලා ගන්න පුළුවන්. මං ඔයාලට දැන් කුටි 3ක් ගැන කිව්වනේ. එන්නකෝ ඒ කුටි 3 තියෙන දේවල් මොනවද කියලා බලන්න.
මයින්හාම කියන්නේ ඕකෙන් තමයි ඉස්සර අර මේවට පාවිච්චි කරන්නේ. මේ යකඩ තලද්දි මයින්හාම තමයි හුලං ගන්න යකඩ තමයි මේ පී හදන්නේ. धोनी දෙපා දෝනි අල්ලන්න නැතුව බලන්න කියන එක තේරෙන්නේ නැද්ද? බුලත් එප්පුවා කනප්පෝ යනවා කියන්නේ ගෙවල් වල රේස් කාර් ඊගොල්ලෝ
කලින් කිව්වා වගේ ඔයාලා දැන් ඒ කුටි තුනේම විස්තර දැක්කනේ. එන්නකො දැන් අපි 4 වෙනි කුටියට යමු. මාටින් වික්‍රමසිංහ ස්මාරක කුටිය. මෙතන තියෙන්නේ එතුමාගේ ලියන මේසය, පුටුව, කණ්ණාඩි, පෑන්, අත්පිටපත්, පළවෙනි මුද්‍රණ පොත් සහ 1956 දී ලැබුණු රාමන් මැක්සි සම්මානයත් මේ කුටිය ඇතුලේ තියෙනවා. මේ කුටිය තමයි හැමෝම වැඩියෙන්ම නවතින තැන. කුටිය කියලා කිව්වට අපි දැන් මේ ඉන්නේ මාටින් වික්‍රමසිංහ මහතාගේ උපන් නිවස ඇතුළත. මේ නිවස තමයි එතුමාගේ ළමා කාලය ගෙවුනේ. මේ අංගනයේදී ගමේ මිනිස්සු එක්ක ගත කරපු කාලය තමයි පස්සේ එතුමාගේ නවකතාවලට පාදක වෙලා තියෙන්නෙත්. ගම්පෙරළියේ එතුමාගේ ගම, මඩොල් දුව, වලදූපත මේ ඔක්කොම පිටිපස්සේ තියෙන්නේ මේ පරිසරය තමයි. තව දෙයක් තමයි මාටින් වික්‍රමසිංහ පදනම 1981 වසරේදී මේ නිවස අත්පත් කරගෙන කෞතුකාගාරයක් විදිහට ප්‍රතිසංස්කරණය කරලා එතුමාගේ මතකය ආරක්ෂා කරන්න අනාගත පරපුරට එය ලබා දෙන්න තමයි මේකේ අරමුණ වෙලා තියෙන්නේ. අපේ සම්පූර්ණ වීඩියෝ එක ඔයාලා බැලුවා නම් ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් අපිව subscribe කරලා, like කරලා, share කරලා, bell icon එකත් click කරලාම තියාගන්න.